හයි හයි. හරිම බර පැකේජ් එකක් ආවා. බලමුද මේකේ මොනවද තියෙන්නේ කියලා. එන්නකෝ එහෙනම් බලන්න. කලර්ස් ගොඩකින් ෆෝම් ෂීට් ගොඩාක් එන්නුවා. මේ මාසේ හරි ඉක්මනින් ඉක්මනින් ෆෝම් ෂීට් එක ඉවර වුණා. ඉතින් මේ මාසෙට ෆෝම් ෂීට් ආයෙම රීස්ටොක් කරන්න වුණා. මම මේ ෆෝම් ෂීට් ගෙන්නන්නේ නිෂා ක්‍රාෆ්ට් එකෙන්. ඉතින් එයාලා ගාව ප්‍රීමියම් ක්වොලිටි ෆෝම් ෂීට්ස් තියෙනවා. මං ඔයාලට කන්ටැක්ට් නම්බර් එක දාලා තියන්නම්. ඔයාලටත් ඕන නම් ඕඩර් කරන්න එතනින්. ෆෝම් ෂීට් විතරක් නෙමෙයි ගොඩාක් ඇක්සසරීස් එයාලා ගාව තියෙනවා. මට නම් රීස්ටොක් වෙනවා කියන එක හරිම සතුටක් දැනෙන දෙයක්. ඒ වගේම මං මගේ වැඩ කරන තැන හරිම පිළිවෙලට තියාගෙන ඉන්න කැමති කෙනෙක්. මම මගේ වැඩ ඉවර වුණහමත් මගේ මේ ටේබල් එක මුකුත් නැති වෙන්න ලස්සනට අස් කරලා තමයි යන්නේ. මොකද එතකොට ඊළඟ දවසෙත් ඇවිල්ලා මට මෙතන වැඩ කරන්න ඔළුව නිදහසේ තියාගෙන වැඩ කරන්න පුළුවන්. හැම තැනම කොළ පිරිලා හැඩි වෙලා තියෙනකොට ඇත්තටම එපා වෙනවා ඒ දවසේ වැඩ කරන්න. සල්ලි හොයනවා කියන එකම විතරක් නෙවෙයි, පිරිසිදුව පිළිවෙලට තමන්ගේ වැඩ ටික කරගෙන යනවා කියන එකත් බිස්නස් එකකට අත්‍යවශ්‍යම දෙයක්. ඉතින් ගිහින් එන්නම්, පරිස්සමෙන් ඉන්න.